අපි හැමෝම දන්නවා responsive website හදද්දී font sizes එක තියෙන ප්‍රශ්න ගොඩාක් අපි මහන්සි වෙන්න ඕන හරි font size එක ඒ view එකට දෙන්න. ඉතින් අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ හොඳම ලේසිම විදිය font sizes අපි responsive විදිහට responsive fonts responsive text කොහොමද කරන්න කියන එක අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යනවා. අයිබෝන් වගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල අසිරින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ responsive typography. එහෙම නැත්නම් responsive text, responsive fonts කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් කෙලින්ම මෙන්න ඩෙමෝ එකට. මෙතන ඔයගොල්ලන්ට පේනවා output එක responsive typography කියලා text එකක් තියෙනවා. ඉතින් මම HTML එකට ගියොත් HTML එකේ තියෙන්නේ wrapper එකක්. ඒ wrapper එකට තමයි මම background image එක දැම්මේ. contain එකක් තියෙනවා හරියට center වෙන්න කියලා. transparent කියලා තියෙනවා. මෙන්න මේ opacity එකක් අඩු කරපු background color එකක් දාපු. මම මේ වගේ වීඩියෝ එකක් කොහොමද මේ වගේ එකක් කරන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් මම ගෙනාවා. ඒකත් මම දාන්න description එකේ. ඒ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. හරි. එතකොට text එක තියෙනවා responsive typography කියලා h1 tag එක. හරි. ඉතින් මම styles වලට ගියන්නම් කෙලින්ම h1 tag එකට. h1 tag එකේ මම දාලා තින්නේ color එක font size එක black ඊට පස්සේ text line එක center transform uppercase මේ විදිහට capitalize විදිහට එන්න transform uppercase font size එක 4rem. හරි. 4rem කියන්නේ අපි දීපු fix font size එක. දැන් මම fix කියවනේ. හරි. අපි මේක resize කරමු. මෙන්න මේ window එක. ඔයගලන්ට බලා ගන්න පුළුවන් නේද? එකම size එක දිගටම ඒක වෙනස් වෙන්නේ නැතුව එකම විදියට තියෙනවා. ඉතින් ඒකේ තේරුම මොකද්ද? මේක responsive කියන එකද? නෑ. මේක තාම responsive නේ නෑ. ඉතින් responsive වෙන්න මම මොකක්ද අපිට කරන්න පුළුවන්? හරි. අපි බලමු පළවෙනි දේ. මොකද්ද කරන්නේ? මේ තමයි පළවෙනි එක. responsive එක. මේකේ responsive වලද නෑ. අපි ඊළඟ එක ටෙස්ට් කරමු. ඊළඟ එක තමයි මම දෙන්න 10 viewport width කියලා. මොකද්ද මම මේ 10 viewport width කියලා කියන්නේ? 10 viewport width එක කියන්නේ මගේ දැන් මේ තියෙන viewport එකෙන් 10ක් ගන්න. viewport එක 100කට බෙදුවොත් ඒකෙන් 10ක් ගන්න මෙන්න මේ text එක size එක හැටියට. viewport එකේ width එකෙන් 10ක් හැටියට. හරිද? width එක 100යි නම් 100ෙන් 10ක් ගන්න font size එක හැටියට. ඒක තමයි මේ කරලා තියෙන්නේ. හරි. මම මේක resize කරන්න. resize කරාම ඕගලන්ට පේනවනේ font එක ලොකු වෙලා එනවා. දැන් ඕගොල්ලෝ site එකක් හැදුවොත් ඕගොල්ලෝ මේ වගේ ලොකු font එකක් දානවද? නෑ. ඒතකොට දැන් මොකද්ද මෙතන තියෙන ප්‍රශ්නේ? ඕගොල්ලන්ට upper limit එකක් බෑ. දැන් මගේ මේ screen එක ඇත්තටම resize කරන්න පුළුවන් මෙච්චර. අපි හිතමු ලොකු TV screen එකක් වගේ වුණා නම් මේක කොටිම කියනවා නම් මේ image එකේ සෑහෙන ලොකු ප්‍රමාණයක් ගනි මෙන්න මේ responsive text එක පෙන්වන්න. එතකොට අපිට ලිමිට් කරන්න බෑ. මේක ලොකු වෙනවා නම් මීට වඩා ලොකු වෙන්නත් එපා. මේක මෙතනින් නතර වෙන්න. එහෙම කියන්නත් බෑනේ මේ වෙලාවේදී. මොකද මෙයාට කිසිම අඩුවක් නැහැ. දැන් මේක අඩු කරාම යනොත්දී මේක ලස්සනට අඩුත් වෙනවා. ඒකත් හොඳයි. නමුත් upper limit එකක් නැහැ. ඒතර ඒකත් අපිට ප්‍රශ්නයක්. අනිත් එක ලොකුම ප්‍රශ්නේ තමයි මම මේක resize කරපුවම control plus ගහගෙන යද්දී ඕගොල්ලන්ට පේනවා මේක වැඩි වෙන්නේ font size එක. දැන් මම example එකක් ඇරෙට කියන්නම්. අපි මෙතනට ඉස්සලා දැන් මේ 4rem කියලානේ. 4rem කරලා දාලා මම මේක resize කරාම ඕගොල්ලන්ට පේනව නේද මේ text එක resize කරන්න පුළුවන්. මට මේ mouse wheel එකෙන් control press කරගෙන මට මෙහෙම අඩු වැඩි කරන්න පුළුවන්. එතකොට ඕගොල්ලන්ට පේනවා මෙහෙම දෙයක් කරන්න පුළුවන් කියලා. නමුත් මම ඉස්සෙල්ලා දැන් මේ 10 viewport width කියලා ඒක ලස්සන responsive වුණා. හැබැයි ඒකේ අපිට මෙහෙම resize කරගන්න බෑ. හරි. එතකොට ඒකත් අපිට ප්‍රශ්නයක්. හරි. ඊළඟට දැන් මම මේක control press කරගෙන mouse wheel එකේ බොවනේ. මෙහෙම කරද්දි ලස්සන්ට උනේ නැහැ කියලා කිව්වනේ. හරි. මම ඒක නිසා මම ඒකට පොඩි fix එකක් දාන්නම්කෝ. plus 10%. හරි 20% හරි. මොකක් හරි value එකකින් වැඩි වෙවි යන්න. මොකද ඒ දෙන ප්‍රමාණය 10 viewport width එකට වඩා මම මේක resize කරන හැම වෙලාවෙම 20 වැඩි වෙන්න. හැබැයි මේ විදිහට මට CSS ලියන්න බෑනේ plus 20 කියලා. එහෙනම් මම මේකට කොහොමද CSS ලියන්නේ? මේකට දාන්නේ calc කියලා. calc කියලා දාලා මේක වරහණක් ඇතුළට දානවා. හරි. දැන් මම මේක resize කරන්න.
මේ විදියට mouse wheel එකත් එක්ක control press කරලා resize වෙනවා. දැන් යම් තාක් දුරකට මේක අඩු වැඩි වෙනවා. ඒකත් හරි. මම මේක resize උත් කරන මේ විදිහට. sorry මේක නෙමෙයි මෙන්න මේ window එක. මේක වැඩි කරනවා. හරි. හැබැයි upper limit එකට වඩා මේක වැඩි වෙනවා. ඒතකොට මට මේක size එකක් නෙමෙයි ඒ ප්‍රශ්නේ තිබ්බට අඩු අඩු වේගන යනවා. ඒකත් පේනවා. වැඩි වෙන එකේ ප්‍රශ්නේ තියෙනවා. නමුත් control plus control minus ගහපුවාම ඔයගලන්ට පේන යම් තාක් දුරකට මේක අඩු වැඩි වෙනවා. මේකට අපිට තව වැඩක් කරන්න පුළුවන් නේද? ඔව්. ඒ තමයි 1rem කියලා දුන්නොත් මොකක් වෙයිද? 10% නැතුව 1rem 20 නැතුව 10% percentage value එක නැතුව 1rem කියලා දීලා මම මේක අඩු වැඩි කරොත් ඕගොල්ලන්ට පේනවා නේද මේක හරියට අඩු වැඩි වෙනවා. මේක හරි ලස්සනට වෙනවා. ඒතර මේක හරි. අතරම මේ සොලියුෂන් එක හරි. හැබැයි එකම ප්‍රශ්නේ මොකද? එකම ප්‍රශ්නේ දැන් අපිට තියෙන්නේ අපර් ලිමිට් එකට වඩා මේක යන්නේ එකයි. හරි. දැන් එහෙනම් අද කතාවේ වටිනව දේ තමයි මම කියන්න යන්නේ. ඒ තමයි මේ වැඩේ අපිට ලේසියෙන්ම කරන්න පුළුවන් CSS වල විතරයි clamp කියලා තියෙන්නේ. clamp එක පාවිච්චි කරලා මම මේක දැනට කට් කරන්නම්. clamp කියන්නේ ෆන්ක්ෂන් එකක්. ෆන්ක්ෂන් එකට ගන්නවා parameters තුනක්. parameters කියන්නේ minimum අගය දාන්නත් ඕනේ, variable අගයක් එන්නත් ඕනේ, max අගයක් එන්නත් ඕනේ. මම variable අගයක් ගැන කිව්වනේ. variable අගයට මම දැන් ගත්තු value එක දාන්න. ඒක 10 viewport with 1rem කියලා දැම්මා. minimum font size එක. මේ min කියන්නේ font size එක. minimum මට කීයද වෙන්න ඕනේ? මම මේකට 1rem කියලා කියන්නම්කෝ. ඊට පස්සේ මේ max කියන value එකට මම දෙනවා 6rem කියලා. 6 වලට වඩා වැඩි වෙන්න එපා. 6 විතරක් තියාගන්න කියලා. මම මේක save කරලා refresh කරපුවාම දැන් ඕගලන්ට පේනවා මේක මම අඩු වැඩි කරපුවාම ලස්සන්ට අඩු වෙනවා. දැන් මේක අර කලින් ඔක්කොමටම වඩා මේක effective නේද? හොඳටම අඩු වෙන්නත් පුළුවන් මේ විදියට. මම මේක අඩු කරගෙන ගියා වැඩි කරගෙන යනවා. ඒකත් හරි. දැන් මම මේක resize උත් කරන්න. resize කරපුවාම upper limit එකට වඩා exceed වෙන්නේ නැහැ. ඒ කියන්නේ 6rem වලට වඩා exceed වෙන්නේ නැහැ. දැන් ඔයගොල්ලන්ට පේනවා මේක අඩු වෙවි යනවානේ. මේ font එක අඩු වෙවි යනවා මේ විදිහට. හැබැයි 1rem වෙන්නේ නැහැ. මොකද මේ browser එක මීට වඩා මට අඩු කරන්න බෑ. හැබැයි browser එකක් මට මීට වඩා අඩු කරන්න පුළුවන් වුණා නම් 1rem වෙනකන් යනවා. ඒ කියන්නේ මම control minus ගහපුවාම ඔයගොල්ලෝ දැක්කා 1rem වගේ අඩු font එකකටම එනවා. දැන් මම මේක control minus ගහපුවාම ඒ වගේ අඩු වෙනවා. ඉතින් හරි. ඉතින් මේක තමයි අද වීඩියෝ එකේ මට ඔයගලන්ට කියන්න ඕනේ CSS වලින් clamp කියන ෆන්ක්ෂන් එක. ඉතින් මේක ෆන්ක්ෂන් එකක්. අතරම අපිට මේ වලට JavaScript කියන්න ඕනුනේත් නැහැ. එක ලයින් එක යූස් කරේ CSS වලින් අපිට සෑහෙන වැඩ ගොඩක් මේකේ කරන්න පුළුවන්. මීඩියා කෝරිස් දාගෙන හැම viewport width එකකටම viewport height එකකටම අපිට මේ CSS වෙනස් කර දාන්න ඕනේ නැහැ. එක ලයින් එකයි අපිට පාවිච්චි කරන්න ඕනේ one liner code එකක් කියලා අපිට ලේසියෙන් කියන්න පුළුවන්. හරි. ඉතින් අද වීඩියෝ එක අපි කතා කරේ responsive typography, responsive fonts ගැන. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. එහෙනම් යාළුවොත් එක්ක share කරන්න වීඩියෝ එක. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමුකන්. හැමදෙනාටම ජය වේවා. Cheers. අපි ගියා.